ඒ ඔයා පටන් ගන්න මට නිකන් බයයි වගේ. මං අද දවසට මුකුත් කරේ නෑ. මම දන්නේ නෑනේ මං මොනවා පටන් ගන්නද නේ මං දන්නේ නෑනේ. අක්කේ මොකද්ද කේස් එක මේ අක්කේ මේ එපා මේ පොලිස් මහත්තයෙක් මේ පිස්සුද මේ? යන්න අක්කේ යන්න මේ මේ. ඒ මේ මට ගන්න එපා මේ. පොලිසිය කියන්න එපා බං දැන් මං පොලිසිය නෙමෙයිනේ. ආ මේ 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 ජිම් අක්කේ මෙයා පොලිසිය නන් නෙමෙයි හරිද සුදු අක්කේ මේ යන්කෝ එන්නකෝ. කෝ මේ කොහොමද කරන්නේ? ඇස් දෙකක් විතරක් මදි. තුන්වෙනි ඇහැකත් ඕනේ. එහෙනම් මට කරන්න බැරි මේක. මේ මටත් බෑ මාත් අමාරුවෙන් කන්නඩියක් දාන් ඉන්නවනේ කන්නඩියෙන් පිටෙන් කරන්නේ පොඩ්ඩක් අමාරුවෙන් බලලා. ඈ එන්නකො කියන්න. ඊට පස්සේ? ඊට පස්සේ මේ කරන්න තියෙන්නේ. හරි. ආන්න ආන්න රාජ්‍ය දේපොළ අවභාවිතාවය කෝ කෝ මං කිව්වනේ මේ මේ බෑ ඔට්ටු නෑ අනේ ඔයා. ඔයාගේ පළවෙනි වැරද්ද ඔයා වාහනයක් හොරකම් කරන්න ගියා ඊට පස්සේ මේ පාකින් මීටරේ කඩන්න ගියා මේ රාජ්‍ය මේ බෑ අප්පා මේ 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 ඔට්ටු නෑ නේ මේවා මේ සාධාරණ මේවා නෑ. හරිද ඔයා පොලිසියට කියන්නේ ඔයා ලොකු පොලිස් ලොකු නිලධාරියෙක් ඉස්සරහා මේම අනවසරයෙන් මේ නෑ දේවල් කරලා මේවා මේ මේවා ස්කෑම්ස් මේවා මේ මතක නෑ බං මට මං යනවා යන්න මට මතක නෑ බං පොලිසිය අල්ලන්නේ කොහොමද කියලා හොරු එන්න කියන්න මේ මං පොලිසියට එක්ක යන්නද අලුත් පොලිසි ස්ටේෂන් තියෙන තැනක් තියෙන්නේ. එපා පොලිසියට එක්ක යන්න මං යනවා. මේ කොහෙද යන්නේ මේ ඉන්න මේ අයියක් දාගෙන සැපක් ගමු. මේ ඔව් කියන්නකෝ සීන් එක. මං ඔයාව දැක්කෙත් නෑ අද දවසට ඔයා මාව දැක්කෙත් නෑ මං යන්නේ නෑ. හරි thank you මට වාහනේට. මේ ගෙදර යනවද කියන්නේ? ඈ? ගෙදර යනවද? මං ගෙදර යනවා. මේ ලස්සන වාහනයක් thank you ඈ. බයි උම්මා. උම්මා බයි.